කොහොමද හැමෝටම අද මම අලුත් රීබිල්ඩ් එකේ part 1 එකේ ඇවිල්ලා තියෙනවා. අද වීඩියෝ එකේ මගේ බලාපොරොත්තුව තමයි ඔයාලට මේකේ මේ ඩැමේජ් වෙලා තියෙන ඔක්කොම ටික පෙන්නලා මේකේ ඉන්ටර්නල් ඩැමේජස් තියෙනවද කියලා බලන්න මේකේ ඔක්කොම ටික ගලව ගන්න එක. වැඩි කතා කර ඉන්න තු බහිමු වැඩේට. මේ කායක බලුවොත් මේ කායක හතර වටින්ම ඩැමේජ් වෙච්ච කායක මේක. මේ කායක as usual මේක හදන්න පුළුවන් වෙයිද කියන්න මම දන්නේ නැහැ. මොකද මේකේ ලොකු ඩැමේජ් එකක් තියෙනවා. මේකට ක්වාටර් පැනල් එකේ මම ඔයාලට පෙන්නන්න. අපි ඉස්සරහින් මේකේ ඩැමේජ් එක බලන්න පටන් ගත්තොත් මේකේ ඉස්සරහා බම්පර් එක සම්පූර්ණයෙන්ම ඩැමේජ් වෙලා තියෙනවා. ඊට පස්සේ අපි මේ පැත්තට එද්දි මේකේ බම්පර් එක මෙතනිනුත් ඩැමේජ් වෙලා තියෙනවා. ෆෙන්ඩර් එක ඩැමේජ් වෙලා තියෙනවා. බොනට් එක ඩැමේජ් වෙලා නැහැ. මේ ඉස්සරහා දොර වෙන පාටක්. මේ දොරත් ඩැමේජ් වෙලා තියෙන්නේ. ඊටස මෙතැන්ට ඇති පිටිපස්සේ දොරේ අවුලක් නැහැ. ක්වාටර් පැනල් එකට ඇති මේ ක්වාටර් පැනල් එක ඔයාලට පේනවා ඇති මෙතනින් ඩැමේජ් වෙලා තියෙනවා. ටේල් ලයිට් එක ඩැමේජ් වෙලා තියෙන්නේ. ඊට පස්සේ අපි අනිත් පැත්තට එද්දි මේ කායකේ මේ ක්වාටර් පැනල් එකේ තමයි ලොකුම ඩැමේජ් එක තියෙන්නේ. මොකද ඒක සම්පූර්ණයෙන්ම ඇද වෙලා තියෙන්නේ. මේක මං හදන්න පුළුවන් වෙයිද කියන්න දන්නේ නැහැ. බොහෝ දුරට මට මේ ක්වාටර් පැනල් එක රීප්ලේස් කරන්න වෙයි. ඒ වුණාට මම මේක හදන්න පොඩ්ඩක් උත්සාහයක් දරනවා. මොකද මේ ක්වාටර් පැනල් එක රීප්ලේස් කරන්න මේ වින්ඩ්ෂීල්ඩ් එක ගලවන්න නිසා. ඒක මග අරගන්න ඕන නිසා මම මේ හදන්න try එකක් දෙනවා. අපි බලමු මොකද්ද වෙන්නේ කියලා. ඊට පස්සේ ආයි ඉස්සරහට යද්දි මේකේ මේ දොර හොඳයි. මේ දොරත් හොඳයි. ඒ වුණාට මේ ෆෙන්ඩර් එකේ පොඩි නික් එකක් තියෙන එක නම් සමහරක් විට මම හදන්න හේකුත් නැහැ. ඉන්ටීරියර් එක අතින් ගත්තොත් එයාබෑග්ස් මුකුත් ඩිප්ලොයි වෙලා නැහැ. සීට් බෙල්ට්ස් හොඳම තත්ත්වයේ තියෙනවා. ඒක මේකේ ප්ලස් සයින් එකක්. අපි වැඩිය කතා කර ඉන්නතු මේ ටික ගලවලා බලමු මොනවද මේකේ ඩැමේජ් වෙලා තියෙන්නේ ඉන්ටර්නල් කියලා. කායගේ ඩැමේජ් වෙලා තියෙන ඔක්කොම වගේ පාර්ට්ස් ටික ගලාගෙන තියෙනවා. බැලු බැලමුත් නම් ලොකු ඩැමේජ් එකක් නැහැ මේකේ ඉන්ටර්නල් පැනල්ස් වල. මම හොඳටම මේකේ මේ ස්ට්‍රක්චර් ඒරියා එකත් හොඳටම බැලුවා. මොකද දොර ඩැමේජ් වෙලා තිබෙන නිසා ඒකුත් ඩැමේජ් වෙලා නැහැ. ඒ නිසා මන්ට මේකේ දොර ආයෙ දාගන්න පුළුවන්. මොකද මට රැලි වෙනකම් මේක දොරක් නැතුව තියන්න බෑ. මොකද වැස්සොත් එමේ ඉන්ටීරියර් එක සම්පූර්ණයෙන්ම ඩැමේජ් වෙන නිසා අපි දොර හයි කරගෙන එතනින් හට මොකද කරන්න කියලා බලමු. දොරත් දාගෙන ඉවරයි. මේ දොරේ ප්‍රොසෙස් එකක් මම හිතුවට වඩා සෑහෙන ස්මූත්ලි ගියා මේ කායකේ. මේ දොර සෑහෙන හොඳට ඇරෙනවා ස්මූත්ලි. ලොකින් සිස්ටම් එකත් ඒ ඔක්කොම සම්පූර්ණයෙන්ම හොඳටම වැඩ කරනවා. මට දැන් මේකේ ප්‍රොසෙස් එක සෑහෙන ස්මූත්ලි ගිය නිසා
සෑහන වෙලාවක් ඉතුරු වුණා මේකේ ෆෙන්ඩර් එකත් මට ඉන්ස්ටෝල් කරගන්න පුළුවන් වෙන විදිහක් තියෙන්නේ. ඒ නිසා අපි අලුත් ෆෙන්ඩර් එක අරගෙන ඒක ඇතුළේ ටික ස්ප්‍රේ කරගෙන අපි මේකට හයි කරගමු. මම දැන් මේ ෆෙන්ඩර් එක එළියට ගත්ත බොක්ස් එකෙන්. මට දැන් මේක කරගන්න තියෙන්නේ මේක ඇතුල් පැති ටික පේන්ට් කරගන්න එක. මොකද මම මේක වාහනයට හයි කරලා මුළු වාහනේම එක සැරේ පේන්ට් කරගන්න යන්නේ. ඒ නිසා මම මේ ෆෙන්ඩර් එකේ ඇතුල් පැති ටික පේන්ට් කරගෙන මේක හයි කරගන්නවා. මන්දම් මේ ඇතුල් පැත්තර බේස් කෝට් එක ගහලා විනාඩි 20ක් විතර වේලෙන් තිබ්බා. මම ඊළඟට කරගන්න යන්නේ මේ පේන්ට් කරගත්ත ෆෙන්ඩර් එක කායකට හයි කරගන්න එක. හෙඩ්ලයිට් එකයි ෆෙන්ඩර් එකයි හයි කරගෙන ඉවරයි. ඊළඟට මට කරන් තියෙන්නේ මේකේ ඉස්සරහා බම්පර් එක හයි කරගන්න එක. ඒ වුණාට මේක ඉස්සරහා බම්පර් එක හයි කරගන්න මට මේකේ බම්පර් රිටේනර්ස් එක ඕඩර් කරන්න අමතක වුණා. මම ඒක හෙට කරගන්නවා. අද වීඩියෝ එකේ අපි බලාපොරොත්තු නොවුන තරම් වැඩ තොගයක් මම කරගත්තා. මම මේකේ බලාපොරොත්තු වුණේ මේකේ ඔයාලට ඉන්ටරැක්ට් කරලා මේකේ ඩැමේජ් වෙච්ච පාර්ට්ස් ගලවලා ඉන්ටර්නල් ඩැමේජ් මොන හරි තියෙනවා නම් ඒ ටික හදාගන්න එක. ඒ වුණාට මේ කායගේ කිසිම ඉන්ටර්නල් ඩැමේජ් එකක් තිබ්බේ නැහැ. මේක ඉස්සරහා පැත්ත හදන එක මාරම විදියට ස්මූත් වුණා. ඔයාලා විශ්වාස කරන්න ගන්න නැහැ. මොකද මුකුත්ම නික්ස් ආවේ නැහැ. එක දිගට මේක කරගෙන ගියා. අද වීඩියෝ එකේ මම මේකේ දොර හයි කරා, ෆෙන්ඩර් එක හයි කරා, හෙඩ්ලයිට් එක හයි කරා. මේක ස්මූත් වුණා. එකම ප්‍රශ්නයකට කියලා උනේ මට රිටේනර්ස් ටික නැති වෙච්ච එක. ඒ වුණාට කමක් නැහැ. මම හෙට උදේට ගිහිල්ලා රිටේනර්ස් ටික අරන් ඇවිල්ලා මේක ඊළඟ වීඩියෝ එක ඔයාලට හදන්න පටන් ගන්නවා. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. මේ Nissan Altima Rebuild series එකේ part 1 එක අපි part 2 එකේදී මේක ඉස්සරහා බම්පර් එක හයි කරලා පිටිපස්සේ වැඩ පටන් ගන්නවා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.